ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. අද මම ඕගොල්ලන්ට අරන් ආවේ මම පොඩ්ඩන්ට හදලා දුන්න හලෝවීන් බනිස් එකක්. වට්ටක්ක හැඩයට හදන ඕගොල්ලන් දන්නවා මේ බනිස් එක ගැන. ඉතින් හරිම ලේසි හදන්න. ලිපේ හදන්නත් පුළුවන්. ඒ නිසා මම ඕගොල්ලන්ට අද අරන් එන්නේ. ඉතින් මම අරන් තියෙන්නේ පිටි ග්‍රෑම් 400කින් මේ වගේ ප්‍රමාණයක් හදාගත්තේ. මම අරන් තිනා වට්ටක්ක ග්‍රෑම් 200ක් තම්බල ලුණු එකතු කරලා ඊට පස්සේ ඒකට සීනි මේස හැන්දක් බිත්තර එකක් ඊට සරන් තියෙනවා ග්‍රෑම් 7ක් මේ ගත්ත ප්‍රමාණයට මට ගියා කිරි මිලිලීටර් 80ක් විතර. ඊට පස්සේ මේ ටික හොඳට අනා ගන්න ඕනේ. අතින් අනනවා නම් මුලින් විනාඩි 10ක් විතර අනාගෙන ඊට පස්සේ ඒකට ග්‍රෑම් 50ක් විතර බටර් එකතු කරලා නැවත විනාඩි 10ක් විතර අනා ගන්න. හොඳට පිටි එක අනන තරමට ඇනෙන තරමට තමයි බනිස් එක හොඳ සොෆ්ට් එකට ඒ වගේම රසට එන්නේ. ඉතින් මේ වගේ එනකන් පිටි එක හදා ගන්න ඕනේ. ඊට පස්සේ මේක වහලා පැයක් පිපෙන්න තියන්න ඕනේ. මේ තියෙන්නේ පැයකට පස්සේ පිටි එක පිපෙලා තියෙන විදිහ. ඊට පස්සේ මේක ටිකක් අතින් තව ටිකක් අද කරලා අතින් චුට්ටක් අනා ගන්න. ඊට පස්සේ පිටි ටිකක් ලෑල්ලකට ඉහලා ඒ ලෑල්ල උඩින් ඒ අපි අනාගත්ත පිටි මිශ්‍රණය දා ගන්න ඕනේ. ඊට පස්සේ මේකට මම අද කතුරක් භාවිතා කරලා තමයි හදන්නේ. මේ විදිහට මම කපා ගන්නවා මට අවශ්‍ය තරමට. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් පෑන් එකක හදනවා නම් පොඩි පොඩි බෝල හදන්න අමාරුයිනේ. එකට ඇලෙනවනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් හදන්න ලොකු එක බට්ටක්ක ගෙඩියක් විදිහට. ඒක මැදට ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය චීස් හෝ වෙන මිශ්‍රණයක් මොනවා හරි ඕගොල්ලන්ට තියලා එහෙම හදා ගන්න පුළුවන් එකක් විදිහට. මේක හදන්නේ මම මේ විදිහට නැටි වලටත් මම පිටි එකෙන්ම හදා ගන්නවා මේ විදිහට. ඉතින් මේ පොඩි බනිස් හදන කොටත් ඕගොල්ලන්ට පුළුවන් මැදට මොනවා හරි තියලා හදා ගන්න. නමුත් මම හැදුවේ නැහැ මොකද බබාලා අකමැති වෙයි කියලා. එහෙම වුණොත් තියන්නත් බැහැනේ. දැන් මේක හදලා අපිට පුළුවන් මේකට මොනවා හරි බටර් ටිකක් හරි එහෙම නැත්නම් වෙන මිශ්‍රණයක් එහෙම නැත්නම් චීස් මොනවා හරි එහෙම තියලා දෙකට කපලා සෑන්ඩ්විච් එක වගේ හදලා දෙන්න. ඒ නිසායි මම මේ විදිහට හැදුවේ. ඊට පස්සේ බෝල ටික විනාඩි 15ක් මම පිපෙන්න තිබ්බා. පිපෙන්න තියලා තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ කතුරට පිටි ටිකක් ඉහ ගන්න ඕනේ. නැත්නම් බෝල කපනකොට ඇලෙනවා. මේ විදිහට පොඩ්ඩක් අතින් තද කරලා කපා ගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ මම මේ හදාගත්ත ටික. ඊට පස්සේ මම මේක තව විනාඩි 30ක් පිපෙන්න තියනවා. මේ විදිහට වහලා මේක අවන් එක ඇතුළෙන්ම තියන්නත් පුළුවන්. අවන් එක ඕෆ් කරලා අවන් එක ඇතුළෙන්ම උනත් තියන්න පුළුවන් ඒ විනාඩි 30ක්. ඊට පස්සේ මේ තියෙන විනාඩි 30කට පස්සේ මේ විදිහට මැදින් ඇඟිල්ලෙන් චුට්ටක් තද කරනවා. මොකද වට්ටක්කකේ හැඩේ අපි ගන්න ඕන නිසා එහෙම කරන්නේ. මොකද දැන් අපි මේක නැට්ටක් එනවන උඩට. ඊට පස්සේ මේ විදිහට බිත්තර සාරු ටිකක් කහමද කොටසේ ගාලා 180ට රත් කරපු අවන් එකේ විනාඩි 20ක් විතර බේක් කර ගන්නවා. මට විනාඩි 20ක් ගියා. ඕගොල්ලන් කාලේ වෙනස් වෙන්න පුළුවන්. ලිපේ හදනවා නම් ඕගොල්ලන්ට ඒත් විනාඩි 30ක් විතර යනවා අඩු ගින්දරේ. මම අර ඩිනර් රෝල් එක හදපු විදිහ ඕගොල්ලන්ට දාලා තියෙනවා. ඒ විදිහට ඕගොල්ලන්ට පුළුවන් හදන්න. ඊට පස්සේ උණුවෙම බටර් ටිකක් ගාලා මේ විදිහට වහලා විනාඩි 10ක් විතර තව තියෙනවා බටර් පාන් බනිස් ටික හොඳට සොෆ්ට් එකට එන්න. ඉතින් ඕගොල්ලොනුත් එහෙනම් හදලා බලන්න. ආයෙ මම දවසක එන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.